චේතනාස් කිචන් YouTube channel එකත් එක්ක තමයි ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ. ඉතින් අද මම මොනවද හදන්න යන්නේ? butter garlic prawns recipe එකක්. ඉතින් butter garlic prawns recipe කිව්වම ඔයගොල්ලෝ හිතනවා ඇති හරිම අමාරුයි හදන්න කියලා. එහෙම නෙමෙයි. මම අද කියලා දෙන්නම් ගෙදර තියෙන අමුද්‍රව්‍ය වලින් කොහොමද ලේසියෙන් butter garlic prawns recipe එක හදන්න කියලා. ඉතින් අපි බලමු දැන් මේක කොහොමද හදන්න කියලා. අපිට ඒ සඳහා අවශ්‍ය වෙනවා ඉසෝග්‍රෑම් 250. ඒ වගේම පොඩි නිවිති කොළ කිහිපයක්, සුදු ලුණු බික් 4ක් හීනියට කපාගෙන, කෑලි මිරිස් මේස හැන්දක්, ගම්බිරිස් තේ හැන්දක්, ලුණු රස අනුව, කෝම්පිටි තේ හැන්දක්, බට කෝප්ප කාලක්, තෙල් මේස හැන්දක්, වතුර ස්වල්පයක්. මම මුලින්ම කරන්නේ රත් වෙච්ච පෑන් එකට තෙල් මේස හැන්දක් දානවා. ඊට පස්සේ රත් වුණ තෙල් එකට අපි අපේ ඉස්සෝ ටික දාගන්න ඕන. මං ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගෙන තියෙන්නේ. දැන් ඉස්සෝ වල තියෙන වතුර ගතිය අයින් වෙලා පාට වෙනස් වෙනකන් අපි මේක ලිපේ තියාගන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවා ඇති ඉස්සෝ වල වතුර ඇවිල්ලා තියෙනවා. මේ වතුර ටික ඔක්කොම හිඳෙන්න ඕනේ. ඉස්සෝ වල මේ වගේ ඔරෙන්ජ් පාට ආවට පස්සේ මේ වතුර ගතිය හිඳුනට පස්සේ තමයි අපි ඉතුරු ටික කරන්නේ. දැන් අපේ ඉස්සෝ එකේ වතුර ටික ගිහිල්ලා ඒ වගේම තැඹිලි පාරට ඇවිල්ලා තියෙන්නේ. මේ වෙලාවට අපි රස අනුව ලුණු ටිකක් දාගන්න පුළුවන්. මදි නම් පස්සේ අපිට තව දාගන්න පුළුවන්. මේ වෙලාවේ ලුණු ටිකක් දාගෙන කලවම් කරන්න. ඊළඟට අපි ලුණු ටික දාලා කලවම් කරගෙන ඉවරලා අපේ සුදු ලුණු හීනට කපාගත්ත ටික මේ වෙලාවේ එකතු කරනවා. එකතු කරලා හොඳට මේ ටික මිශ්‍ර කරගන්න. දැන් අපි අපේ නිවිති කොළ ටික මේ වෙලාවේ මේකට දානවා. නිවිති කොළ ටිකක් දාලා ඊළඟට අපේ බටර් ටික විනාඩියකට විතර පස්සේ නිවිති ටික චුට්ටක් මැලුණාට පස්සේ බටර් කෝප්ප කාලා මේකට දානවා. බටර්ත් එකතු කරාට පස්සේ විනාඩි 4ක් විතර මේ ටික හොඳින් මිශ්‍ර කරලා අපි ඉදෙන්න දෙන්න ඕන. නිවිති ඔයගොල්ලන්ට මේ වගේ පොඩි කොළ හොයාගන්න නැත්නම් ලොකු නිවිති කොළ අරගෙන පොඩියට කපලා දාගන්න පුළුවන්. අපි බටර් ටික දාගෙන විනාඩි 4කට 5කට පස්සේ මේකට අපිට පුළුවන් වතුර මේස හැඳි දෙකක් එකතු කරගන්න. මේ වෙලාවේ අපිට පුළුවන් අපේ ගම්බිරිස් කුඩු ටිකයි කෑලි මිරිස් ටිකයි එකතු කරගන්න. කෑලි මිරිස් ගම්බිරිස් කුඩු ඔයගොල්ලෝ ගන්න ඉස්සර ප්‍රමාණය අනුව ඔයගොල්ලෝගේ රස අනුව ඔයගොල්ලන්ට එකතු කරගන්න පුළුවන්. බටර් වැඩිපුර දාලා තියෙන්නේ මේකේ එන්න ඕනේ බටර් රසක්. ඒ කියන්නේ බටර් ගාලික් හන්දා අපිට සුදු ලුණුයි බටරුයි ටිකක් වැඩිපුර එන්න ඕනේ. ඒතකොට තමයි මේ ඉස්සෝ වලට ඒ බටර් රසයි සුදු ලුණු රසයි එකතු වෙන්නේ. මේ වෙලාවේ ඔයගොල්ලෝගේ ඉස්සෝ එකේ රස බලන්න. මේ වෙලාවේ ඔයගොල්ලෝගේ ඉස්සෝ එකේ රස බලලා ඊට පස්සේ අන්තිමටම මම අර තියාගත්ත කෝන් පිටි එක වතුර මේස හැඳි දෙකෙන් දිය කරලා මේ වෙලාවේ මේකට දාන්න. කෝන් පිටි මිශ්‍රණය දැම්මට පස්සේ ඔයගොල්ලන්ට විනාඩි 5ක් වගේ ලිපේ තියලා මේක ලිපෙන් බා ගන්න පුළුවන්. මේ වෙලාවේ පුදුම සුවඳක් එන්නේ හරිම රසයි මේ ඉස්සෝ එක. දැන් මගේ ඉස්සෝ එක ලෑස්ති. එහෙනම් අපි මේක බෙදාගමු දැන්.
තියෙන්නේ මං හදාගත්ත බටර් ගාලික් ප්‍රෝන්ස් එක. ඉතින් මේක හරියම රසයි. අපි හිතනවා නිස්සෝ කන එක ඇඟට සැරයි කියලා. ඒත් ඉතින් මේ වගේ හදාගත්ත වෙලාවට පොඩ්ඩක් වැඩිපුර කෑවා කියලා මොකුත් වෙන්නේ නැහැ නේ. මම නම් ආසම කෑමක් තමයි. ඉතින් ඔයගොල්ලෝ මේ වගේ බටර් ගාලික් ප්‍රෝන්ස් එක ලේසියෙන්ම හදලා මට කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ page එක like කරන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ආයෙත් දවසක අපි හම්බෙමු.